බානි ඒවා ගන්නට මම මෙච්චර දුක් විඳින්නේ ජෙන්ට්ස්. දැන් ඇත්තටම කිව්වොත් 20000න් තියෙන්නේ දැන් 13,000යි යාළුවනේ. ඔයගොල්ලන් කියනවා නම් මං ඒ නමත් කියන්නම්. හරිද? ඔන්න මෙයාලා කියනවා කාගේද නමක් කියන්න කියලා මට බැහැ යාළුවේ. ඔන්න 1 2 3යි. බිල්ලගේ නාමයෙන් මට මෙන්න මේ ස්පින් එක හම්බෙනවලු කියලා කවුරු හරි ස්ටාර්ස් දුන්නා. මට අම්මට සිරි. ඕක දැන්ම හම්බ වෙන්නේ නැහැ හි හි. අයියෝ දුමින්ද අයියේ. Thank you stars වලට. ඔන්න අයිවලු. ඔන්න ඒ ස්වාපු බිල්ලගේ නාමයෙන් මට මේක මේ ස්පින් එකෙන් හම්බ වෙනවලු. අඩෝ හම්බුණා. Free drinks in the house. අඩේ.